මේ පාර මං ඔක්කොම ටික කරා. මං දවසම පාඩම් කරා. මං රිලේෂන්ෂිප් එකක් ගැන හිතුවේ නෑ. අන්තිම දවස් ටිකේ මං පැය 3යි බුදිය ගත්තේ. මං තමයි පළවෙනි වෙන එක්කෙනා වෙන්න යන්නේ. මචං මං මේ පාර මං පාඩම් කරේවත් නෑනේ. මට ලකුණු වැඩක් නෑ. Shit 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 shit. Grades ගාන ස්ට්‍රෙස් වෙන්න මම කැමතිම නෑ. අයියෝ 75. බොරු කියනවා. මොනා? බොරු කියනවා. මගේ රහස මට කියන්න. මොනවා? මගේ රහස මට කියන්න. හරි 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 හරි. මම පේපර්ස් කරන්න වෙබ්සයිට් එකක් හම්බුණා. මට පේපර්ස් ඕන තැනක් ඕන වෙලාවක කරන්න පුළුවන්. බස් එකේ යන ගමන් වුණත්, කන ගමන් වුණත්, නාන ගමන් වුණත්. සබ්මිට් කරලා ඔටෝමැටික්ලි මාකුත් වෙනවා. රෝං ආන්සර්ස්, කරෙක්ට් ආන්සර්ස් ඔක්කොම පේනවා. ඔව්, ලොගින් කරලා ඔක්කොම ටික සේව් වෙනවා. ඇටෙම්ප්ට්ස්, ස්කෝර්ස්, ඇනලිටික්ස්. මොනාද කැච් එක? It's free. දැන්ම යනවා..